මෙගා හීටර්ස් භාවිතය ඔබේ නිවසේ සහ වැඩබිමේ ආරක්ෂාව සහතික කරයි. 5, 4, 3, 2, 1. Dollar Machine. අයිබෝන් සුබ සන්ධ්‍යාවක්. චරණ ටීවී ඔස්සේ බ්‍රහස්පන්ද හැන්දෑවේ ඩොලර් මැෂින් ඔස්සේ අපි ඔබ හමුවට එන්නේ ඔබ හුදෙක් ව්‍යවසායකයෙකු වෙන්න පුළුවන්, ව්‍යාපාරයක නියැලෙන පුද්ගලයෙකු වෙන්න පුළුවන්. මේ කුමන ක්ෂේත්‍රයක සිටියත් මොකක්ද ඔබගේ අනාගතය? ඉදිරියේදී ඔබ කොහොමද වැඩි ආදායමක් ඔබගේ ආයතනයට ලබා ගන්නේ? එහි ප්‍රතිඵලයක් වශයෙන් ඔබ කොහොමද රටේ ආර්ථිකයට වැඩි සම්මාදමක් ලබා දෙන්නේ? හුදෙක් ව්‍යවසායකයෙකු බවට පත්ව සිටින ඔබ නිර්මාණාත්මක ව්‍යවසායකයෙකු බවට පත්වන්නේ කොහොමද? අද දවසේදී අපි සූදානම් කතා කරන්න විශේෂයෙන්ම ඔබගේ නිෂ්පාදන සහ ඔබගේ සේවාවන් ඔස්සේ කොහොමද ජාත්‍යන්තරය ජය ගැනීමේදී ඔබට විවෘත වන අලුත්ම වෙළඳපොළක් ගැන කතා කරන්න අපි සූදානම්. රැඳී සිටින්න ඩොලර් මැෂින් සමග. Dollar Machine. අද දවසේදීත් අපි සූදානම් අපගේ හැඳින්වීම ලබා ගැනීමට. ඒ සඳහා අපත් සමගිකතු වෙනවා අපගේ නොලෙජ් පාර්ට්නර්, අපගේ සම්පත් දායකත්වය ලබා දෙන අයිමෙඩ් ආයතනයේ සමාරම්භය සනිටුවන් කරන ඔහු කළමනාකාර අධ්‍යක්ෂ ලෙස කටයුතු කරනවා ජ්‍යෙෂ්ඨ වරලත් ගණකාධිකාරී චාමින්ද කුමාරසිරි මහතා. අයිබෝන් ඔබතුමාට. අයිබෝන්. මොකද්ද අද අපි කතා කරන වෙළඳපොළ? ඔව්. දැන් දුෂාන් අපි මේ වැඩසටහනේ අපි බලාපොරොත්තු වෙන්නේ රටට ඩොලර් ගේන. රටට ඩොලර් ගේනකොට අපි මේ ව්‍යවසායකයෝ මෙතනට ගෙනාම අපි කතා කරන ප්‍රධානතම මාතෘකාවක් තමයි මේ මොනවා කරත් වැඩක් නැහැ අන්තිමට වෙළඳපොළක් නැත්තම්. ඒකට මේ වෙළඳපොළ කියන එක ඉතාමත් වැදගත් සාධකයක්. ඒතර වෙළඳපොළ සොයා ගැනීමේදී මේ වැඩසටහන පුරා අපිට කරන්න පුළුවන් දායකත්වය අපි ලබා දෙනවා. ඉතින් එතෙන්දී අපි උත්සාහ කරනවා මේ ව්‍යවසායකයන්ට වෙළඳපොළ සුරක්ෂිත කර ගැනීමට සහාය දෙන්න පුළුවන් ආයතන සහ ඒ අතරමැදියන් සම්බන්ධ කරලා ඒ පැත්ත කොහොමද අපි ශක්තිමත් කරගන්නේ කියන එකට. ඉතින් අද අපිට විශේෂ පාර්ශවයක් සම්බන්ධ වෙනවා. ලංකාවේ අපනයන ආර්ථිකය ගත්තම අපේ 5 වෙනි විශාලතම අපනයන වෙළඳපොළ තියෙන්නේ ජර්මනියට. එතකොට මේ ජර්මනිය කියන එක ගත්තම යුරෝපයේ තියෙන ප්‍රබලතම ආර්ථිකයක්. එතකොට ඒ ආර්ථිකයට සම්බන්ධ වෙන දැනටමත් ලංකාවේ මම කිව්වා වගේ විශාල ප්‍රමාණයෙන් අපි අපනයනයක් කරනවා. දැන් මම ඔබට මෙතන මේ දර්ශනය වෙයි ඔයාලට බලන්න මේ ලංකාවේ දැනට ජර්මනිය නියෝජනය කරන දේ මේ තියෙන ලංකාවේ තියෙන ඉතාමත්ම දැවැන්ත ආයතන ගණනාවක්. ඒ කියන්නේ බ්‍රෑන්ඩ් 100කට වඩා ජර්මන් බ්‍රෑන්ඩ් 100කට වඩා මේනකොට ලංකාවේ තියෙනවා. අනිත් පැත්තෙන් අපි ගත්තොත් අපනයනේ පැත්තේ ගත්තම ඊළඟ ස්ලයිඩ් එකෙන් මම පෙන්නන්නේ අපේ ලංකාවෙන් දැනට ජර්මනියට අපනයනය කර මම කිව්වා 5 වෙනි largest export company එක තමයි මේ රට තමයි ජර්මනිය. මේ තියෙන්නේ මේ රූපය සටහනෙන් පැහැදිලි කරන්නේ විවිධ භාණ්ඩ වර්ග දැනට අපි ජර්මනියට සපයන. එතකොට මේ එක ගත්තම අපිට මේ වෙළඳපොළ අල්ලගන්න ඒ පොළදරට යන්න අපිට ඉතාමත්ම සූක්ෂම ක්‍රමවේද භාවිත කරන්න වෙනවා. මොකද තරඟකාරී වෙළඳපොළක අපි ඉන්නේ ජාත්‍යන්තරයත් එක්ක. ඉතින්දී අපිට සම්බන්ධ වෙනවා මේ HK කියන ආයතනය. ඒ ආයතනය මොකක්ද කියන එක අපි දැනගමු. මේ ආයතනය ජර්මන් රජය සහ සම්බන්ධ වෙලා වැඩ කරන දැනට ලංකාවේ ස්ථාපිත කරලා තියෙන ඉතාමත්ම ප්‍රබලතම මැදිහත්කරුවෙක්. ඒ ආයතනය මම දන්න විදිහට රටවල් 93ක විතර නියෝජනය කරනවා. ඒ වගේම ජර්මනිය ඇතුළු රටවල් වල කම්පනීස් මිලියන 3.5කට වඩා ඒගොල්ලන්ට සම්බන්ධිතයි. ඒතකොට ලංකාවට මේ ආමුත්තෙක් නෙමෙයි මේගොල්ලෝ මේ වෙනකොටත් ලංකාවේ සෑහෙන කාලයක් තිස්සේ මේ සේවාව කරගෙන කියලා තියෙනවා. ඉතින් අපි අද ඒ අයව මේ වේදිකාවට ගෙනාවා කොහොමද මේ ලංකාවේ ව්‍යවසායකයන්ට ජර්මන් මාකට් එක සඳහා යොමු වෙන්න සහයෝගයක් ලබා ගන්නේ කියන කාරණාව ගැන කතා කරමු.
හොඳයි චාමින්ද කුමාරසිරි මහතා සඳහන් කරපු විදිහට අපි සූදානම් අද දවසේදී කතා කරන්න ජර්මානු වෙළඳපොළ ගැන අපගේ නිර්මාණාත්මක ව්‍යවසායක වන ඔබට කොහොමද ජර්මානු වෙළඳපොළ ජයග්‍රහණය කරන්න පුළුවන් ඒ සම්බන්ධයෙන් කතා කරන අපගේ විද්වත් මණ්ඩලය හඳුන්වා ගන්නයි අපි දැන් සූදානම් වන්නේ. Dollar Machine. හොඳයි අපි සූදානම් යුරෝපය හා සම්බන්ධිත ප්‍රධානතම වෙළඳපොළක් වන ජර්මන් වෙළඳපොළ ඒ සම්බන්ධයෙන් කතා කරන අද දවසේ ඩොලර් මිෂන් වැඩසටහනට සහභාගී වන අපගේ වින්වත් මණ්ඩපය හඳුනා ගැනීමට මුලින්ම හඳුන්වා දෙන්න කැමතියි නැවත හඳුන්වා දෙන්න ඕනේ නැහැ. අයිමෙඩ් ආයතනයේ නිර්මාතෘ එහි ප්‍රධාන විධායක නිලධාරී ජ්‍යෙෂ්ඨ වරලත් ගණක අධිකාරී චාමින්ද කුමාරසිරි මහතා ඔබතුමා පිළිගන්නවා. And at the same time we are having with us the Chief Delegate of AHK. Would like to welcome Ms. Mary Antonia von Schonberg. Welcome, ma'am. Thank you very much. Lovely to be here. ඒත් සමගම අපත් සමග එම ආයතනයම නියෝජනය කරමින් විශේෂයෙන්ම අපගේ එක්ස්පෝර්ට් කරන ඔබ වගේ පිරිසට වැඩි අවස්ථාවක් ලබා දෙනවා AHK ආයතනය හරහා විශේෂයෙන්ම ජර්මානු වෙළඳපොළ හරහා. ඔහු මලින්ද ගජනායක ඔබවත් අපි තමත් ගරුණතු පිළිගන්නවා. මම හිතන්නේ මලින්ද ඔබ හඳුන්වා දුන්නා හරි නේද? හරි. First would like to know Mary, what is AHK and what is your role? AHK, or rather the Delegation of German Industry and Commerce in Sri Lanka, has a mandate by the German Ministry of Economic Affairs and Climate Action to support German companies that want to do business here in Sri Lanka. Right. With that mandate, we also are the official representatives of those companies here in Sri Lanka. You already mentioned some of the almost 290 German brands that are represented here in Sri Lanka. That means you are in almost all the industries here. Absolutely. We have companies from all the industries you can think of, services, automotive, pretty much anything you can think of. Machinery a lot as well. Medical, pharmaceutical, everything. Exactly. Right. So what is your role? What are the services you render? So, as I said, we want to support German companies to come here. So we offer them services and try to make sure that they find a business-friendly environment here in Sri Lanka, a level playing field, so that at the end of the day, they don't have to worry about finding the right partners, but can actually work together with us so that they can concentrate their resources on their day-to-day business. So these are some of the services that you render. Exactly. So we do market entry support, market studies. We find the right business partner for them. Through our advocacy, we support them with any issues they might find. And we also do vocational training services. So basically you act on behalf of the interest of the German organizations. Exactly. And to find out what the issues or problems or needs those German companies have, we have created a number of committees, sector committees, where we meet several times a year to really talk to them and find out what the issues are. We then transmit those issues to the Sri Lankan authorities to make sure again we can help with our support to make Sri Lanka more business friendly for German companies, but really just for any company. We also do a business survey, World Business Outlook, twice a year, where we ask those companies how the situation is, what the outlook is, and what the current major risks are they find for their investment here in Sri Lanka. Yes. So this is some of the examples, right? Exactly, exactly. So one of the questions is, how do you assess the local economic development in the next 12 months? We have to say that in the last survey we did in spring. To show them? Excuse me? Do you want to come near the graph? Yes, I'd love to. No problem. So as you can see here, for the first time, actually, companies have a really positive outlook of
how their economic development is going to be in the next 12 months. Before that, it was really everything is going to stay the same, or it was actually it's going to worsen. Obviously, we have to say that was spring 2022, so we were in the middle, or at the beginning, I should rather say, of a really strong economic crisis, and hence when we asked them this year, they were quite more optimistic about their situation. Another question actually related to that is we also asked them how they are planning to increase or decrease the level of employment, and how they're planning on increasing or decreasing their level of investment, which is the slide we're looking at right now. Again, you can see that the tendency over the last surveys we made is quite positive. So from 8% last year in spring that were thinking about higher investments, that went up to 19% this year. And also those that wanted to at least have the same level of investment, that number grew as well from 31 to 34%. We have to say though that a lower investment or no investment at all at 47% is, when we compare it to the worldwide statistics, is very, very low. But again, you know, we've been through so much with the Easter attacks, with COVID, with the economic crisis last year. No wonder companies are still kind of on the back foot, yeah. Exactly, sort of trying to see what's going to happen. As I mentioned, generally the outlook has improved a lot. People are way more optimistic about the current situation of their company, the outlook of their business over the next 12 months, also about the situation of the country. How is the country's economy developing over the next 12 months? We also found that they were way more optimistic than half a year earlier or a year earlier in spring 2022. So generally, yes, there are a lot of issues. I can touch on those a little later on. Yeah. But generally, German companies are really content with their investment here. We have companies that have invested 41 or 42 years ago. I can't remember exactly, was the first investment out of the brands you were showing. Right. And generally, German investment is an investment that isn't taken easily. It's something that is really taken a lot of time to meditate on whether they want to do the investment or not. And once it's done, it's definitely for life. It's not a strategic short-term investment. It really means we're all in and we're staying. Right, thank you very much. You may take your respective seat back. එතුමිය සඳහන් කරපු විදිහට මේ වන විට ජර්මානු ඉන්වෙස්ට්මන්ට්ස් මේ ලංකාවට අවුරුදු 40ක ඉඳන් වගේ පැමිණ සිටිනවා. නමුත් ඔවුන් සාමාන්‍යයෙන් ඉන්වෙස්ට්මන්ට් එකක් කරනකොට ආයෝජනයක් කරනකොට දවසකින් දෙකකින් ඒ ආයෝජනය රැගෙන යන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. එය ජීවිත කාලයක් පුරාවටම ලංකාවේ රැඳී සිටින ආකාරයෙන් තමයි ඔවුන් ඒ ආයෝජන ඉස්තු කරන්නේ. මලින්ත ගජනායක, ඔබගේ කාර්යය මොකක්ද? දැන් අපි කතා කරේ සියලුම ජර්මානු ආයතන සහ එම කර්මාන්ත කරුවන් ලංකාවේ කරන ආයෝජන කරන. නමුත් ඔබ නියෝජනය කරන්නේ එහි මම හිතන අනිත් පැත්ත නේද? මොකක්ද ඔබගේ කාර්යය? හරි දුෂාන්, පළවෙනිම මේ ස්තුතියි මරීටත් මටත් මේ අවස්ථාව ලබා දීම ගැන. ඔව් මම පළවෙනිම මම හිතන්නේ මේ කියන්න ඕනේ මේක ද්විපාර්ශ්වික සම්බන්ධතාවයක්. ඉතින් මරි ඉන්වෙස්ට්මන්ට් ගැන ආයෝජන ගැන කතා කරා. මගේ මම දැනට රාජකාරී කරන්නේ ආයතනයේ අපනයන ශාස්ත්‍රයේ බාර නිලධාරියා සහ ආයතනික ප්‍රධානියා ලෙස. ඉතින් මම සපෝට් කරන්නේ ලංකාවේ අපනයන ශාස්ත්‍රයේ අපනයනකරුවන් ව්‍යවසායකයන්ට ජර්මානු සහ යුරෝපා මණ්ඩලයේ කලාපයට ඇතුල් වීමට මාකට් එකක් වෙළඳපොළක් ලබා දෙන්න. ඒක තමයි මගේ ලොකුම කාර්යභාරය. එතකොට ඔබ ලංකාව තුල කටයුතු කරනකොට ඔබ විශේෂයෙන්ම ලංකාවෙන් ඉන්න එක්ස්පෝර්ටර්ස්ලාත් එක්ක තමයි කටයුතු කරන්නේ. හරියට හරි. එතකොට ඒ එක්ස්පෝර්ටර්ස්ලා හඳුනා ගැනීමේදී ඔබ ලංකාවේ රාජ්‍ය ආයතන මොන හරි
සම්බන්ධ ආයතන තියෙනවද? අනිවාර්යෙන් දුෂාන් අපි සෑහෙන කිට්ටුවෙන් වැඩ කරනවා ලංකාවේ රජයේ සහ රජයේ අපනයන ශේෂ්ත්‍රයට අයත් ආයතන මණ්ඩල අපනයන සංවර්ධන මණ්ඩලය ඒ වගේම කොකනට් ඩෙවලොප්මන්ට් ඔතොරිටි ඒ වගේ ඒට අපනයන ශේෂ්ත්‍රයට අදාළ සියලුම ආයතන සහ මණ්ඩල එක්ක අපි ළඟින් වැඩ කරනවා. මොකද ඒ තුලින් තමයි අපිට මේ ව්‍යවසායකයන් අපනයනකරුවන් හරියට හඳුනා ගන්න පුළුවන්. හොඳයි අපිට කෙටි උත්තරයක් ලබා දෙන්න චමින්ද මහතා මේ වගේ ආයතන මේ වගේ සංවිධාන වල තියෙන වැදගත්කම මොකක්ද? ඒ කියන්නේ අපගේ එක්ස්පෝර්ට් කරන කෙනෙක්ට අපගේ ඔන්ටර්ප්‍රෙනර් කෙනෙක්ට මේවනේ මොකක්ද තියෙන ප්‍රයෝජන? ඔව් දැන් මම අර අපි කල්නොත් කතා කරා දුෂාන් මේ අර පිටකොටුවේ හරි නැත්තම් පොලේ ගිහිල්ලා බඩු විකුණනවා වගේ ජාත්‍යන්තර වෙළඳපොළට යන්න බෑ. එතකොට අපිට ප්‍රොඩක්ට් එකක් තිබ්බ පළියට මාකට් එකක් හම්බෙන්නේ නැහැ. ඒක නිසා අපිට සිද්ධ වෙනවා යම්කිසි ප්‍රමාණයකට ගිහිල්ලා ඒ රටවල් වල අපි සම්බන්ධතාවයක් ගොඩනගාගෙන ඒ වෙළඳපොළ අත්පත් කරගන්න. එතෙන්දී අපි දකිනවා සමහරලාට ක්වොලිටි එකෙන් අපිට වඩා බාල ප්‍රොඩක්ට්ස් උනත් ඒ මාකට් එකේ අපි අභිබවා යන තැන් තියෙනවා. මොකද ඒකට හේතුව තමයි ඒ අනිත් පාර්ශවයන්ට හැකියාව ලැබිලා තියෙනවා ඒ බයව අල්ලගන්න. ඒතර ඒ වගේ තැනකදී ඒ රට නියෝජනය කරන සහ ඒක සම්බන්ධකම් තියෙන මේ වගේ පාර්ශවයක් එක්ක අපි ගනුදෙනු කරනකොට අපිට වාසියක් තියෙන මොකද මේගොල්ලෝ ඒ ආයතනත් එක්ක ඒ ආයතන නියෝජනය කරන පිරිසක්. එතකොට එතෙන්දී මේ සම්බන්ධතාවය ගොඩනගා ගන්න රෙකමෙන්ඩේෂන් එකක් දෙන්න. ඊළඟට අපිට ඒ රටේ තියෙන කල්චර් එක ඒ රටේ තියෙන ප්‍රොසීජර් එක නීතිමය රාමුව ඒ සම්බන්ධයෙන් අවබෝධයක් තියෙනවා. ඒ ආයතනත් එක්ක සම්බන්ධකම් තියෙනවා. එතකොට අපිට මේ අපේ යන පාත් එක ටිකක් ස්මූත් වෙනවා, ක්ලියර් වෙනවා. මෙතන තව දෙයක් මතක තියාගන්න ඕන දේ තමයි මේ වගේ ගොඩාක් කට්ටිය පෙනී ඉන්නවා. අපි අර දැන් ওই බ්‍රෝකර්ලා අරගොල්ලෝ මේගොල්ලෝ අපි අරයා දන්නවා මෙයා දන්නවා අර ආයතනේ මේ ආයතනේ රජය කියාගෙන බැච් ගහගෙන එනවා. ඒතකොට අපි අපරයන කරු විදිහට පොඩ්ඩක් පරිස්සම් වෙන්න ඕනේ මේ එන හැම කෙනාම මේ ජෙනුයින් ඇත්තම නියෝජිතයෝද කියන එක. ඒතකොට අපි දැන් මේ වගේ ආයතනකදී අපි ගොඩක් වෙලාට කියන්නේ ඒ අයගේ ඉතිහාසය හොයලා බලන්න. ඒ අයගෙන් මේට කලින් වැඩක් කරගත්තු ආයතනත් එක්ක කතා කරලා බලන්න. රාජ්‍යයට සම්බන්ධ නම් ඒ ආයතනත් එක්ක රාජ්‍යයත් එක්ක වැඩ කරනවා කියලා කියන්නේ එතන රාජතාන්ත්‍රීය මට්ටමේ සම්බන්ධකම් තියෙනවා කියන එක ඒක ප්ලස් එකක්. දැන් මේ ආයතනේ අපිට කලින් උත් දැක්ක මේගොල්ලොත් කිව්වා මේ ලංකාවේ තියෙන විතාලතම බ්‍රෑන්ඩ්ස් දැන් ඔය ඩිමෝ ආයතන වගේ ආයතනත් එක්ක ළඟින් වැඩ කරන මේ ආයතනයක්. ඒත් ඒ වගේ අපිට පුළුවන් ඒ වගේ දැනට සේවය ගත්තු කෙනෙක්ගෙන් මේගොල්ලෝ ගැන පොඩි රෙකමෙන්ඩේෂන් එකක් ගන්න. ඇත්තටම ඒගොල්ලෝ එහෙම දෙයක් කරනවද කියන වගේ. හොඳයි අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා තවදුරටත් මොනවාද අපිට මේ ජර්මන් වෙළඳපොළත් සමග කරන්න තියෙන දේ ඔවුන්ගේ තියෙන විශ්වාසය සමග විශේෂයෙන්ම අපි ඔවුන්වත් සමග ගනුදෙනු කරනකොට අපිව පොල්ලු වලින් බේර ගැනීමට එහෙම හැකියාවක් තිබෙනවා. ඒ සියලු දේ සම්බන්ධයෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා රැඳී සිටින්න ඩොලර් මැෂින් සමග. Dollar Machine. Dollar Machine. මලින්ත දැනගන්න කැමති දැන් රංජන් හංචාපොළ වගේ අපගේ ව්‍යවසායකයෝ ජර්මානු වෙළඳපොළට ඔල්රෙඩි ඇතුල් වෙලා ඉන්නේ. ඒ වගේ අනිකුත් එක්ස්පෝර්ටර්ස්ලාට මොනවාද ජර්මනිවල තියෙන ඔපචුනිටිස්? දුෂාන් ඇත්තටම අපි ජර්මානු වෙළඳපොළ හරි යුරෝපා කලාපයේ වෙළඳපොළ කියන්නේ තරඟකාරී වෙළඳපොළ. ඉතින් ඇත්තටම ඔබ කිව්වා වගේ රංජන් හංසපොළ වගේ තවත් ව්‍යවසායකයන් අපනයනකරුවන් ඉන්නවා ජර්මානු මාකට් එකට දැනටත් ඉතාමත් හොඳින් එක්ස්පෝර්ට් කරන. ඉතින් ඒක ඇත්තටම ඇවිල්ලා හොඳ අපිට හොඳ සලකුණක්. ඒ වගේ අපි කියන දකින්නවා ලංකාවේ දැනට ඇත්තටම වැඩිපුරම ජර්මනි මාකට් එකට අපනයනය කරන්නේ ඇපරල් ඒ වගේම පොල් සහ පොල් ආශ්‍රිත නිෂ්පාදන රබර් ආශ්‍රිත නිෂ්පාදන ඒ වගේ කුළුබඩු වගේ ආයතන. ඉතින් භාණ්ඩ. ඉතින් අපි ඒ භාණ්ඩ වලට දුෂාන් එක අවස්ථා ලබා දෙනවා මේ වගේ උදාහරණයක් ලෙස අපගේ එක්ස්පෝර්ටර්ස්ලා අපි ගිහිල්ලා ඔය ඇවිල්ලා බර්ලින් නුවර තිබ්බ ලෝකේ තියෙන ලොකුම B2C වෙළඳ සංදර්ශනය ඉන්ටර්නැෂනල් ග්‍රීන් වීක් කියලා. ඉතින් මේකට ලෝකේ රටවල් ගොඩකින් එනවා. ලෝකේ රටවල් 66කින් එනවා සහ විසිටර්ස් ලෙනවා ලක්ෂ 4.5ක්.
දවස් කීයක තියෙන දවස් exhibition එක? 10ක මේ වෙළඳ ප්‍රදර්ශනයක් මේක ඇත්තටම ලංකාවේ පැවිලියන් එකක් තිබ්බේ. මේ ඇවිල්ලා අපි ඒ අතරතුර මරි සහ අපි ඔෆිෂියල් ඩෙලිගේෂන් එකක් ගියා. ඒ අතරතුර ගිහිල්ලා එහෙ අපනයන එහෙ ආනයන ශාස්ත්‍රයේ ඉන්න කට්ටියත් එක්ක සම්බන්ධ වෙලා ඒකත් ද්විපාර්ශ්වික සමබරතා ඇති කරන්න තමයි අපි ඒක කරේ. දැන් මේක ඇවිල්ලා මේ රූපෙන් ඔබ දකින්නේ මේ එහෙ ආනයන කරුවන්ගේ සංගමේ කණ්ඩායම. ඉතින් ඒ වගේ අපි මේකත් මේ සාකච්ඡා වේදිකත් ඡායාරූපයක්. ඉතින් ඒ වගේ අවස්ථා ලබා දෙන මෙතන මම හිතන්නේ අපිට රංජන් උත් සහභාගී වුණා අපිත් එක්ක. ඉතින් අපි මේ ඒ කියන්නේ මේ ප්‍රොඩක්ට්ස් ඩිරෙක්ට් විකුණන්න පුළුවන් නේද? මේක ඇවිල්ලා පොඩ්ඩක් වෙනස් වෙළඳ සංදර්ශනයක්. මොකද ඒක ඩිරෙක්ට් අපිට මේ එන් කන්සියුමර්ත් එනවා එතනට. ඉතින් අපිට ඒකට දුෂාන් ඇත්තට මේක පොඩ්ඩක් හොඳ වෙළඳ සංදර්ශනයක් මේ ඔය අලුත් EDP මේ ඇවිල්ලා මේ අපනයන සංවර්ධන මණ්ඩලයේ සභාපතිත් එක්ක අපි ගිහලා එයාපත් වුණාම ගිහිල්ලා අපේ ආයතනය හඳුන්වා දීලා අපිට මොකක්ද කරන්න පුළුවන් කියලා මේ සාකච්ඡාදී ගත්ත ඡායාරූපයක්. ඔව් මම අහන්නේ දැන් ඒ වගේ මොනවද දැන් රංජන් හංචාපොළේල එක සාර්ථක කතාවක්. ඒ වගේ තව මොනවද තියෙන අපගේ එක්ස්පෝර්ටර්ස්ලා එහෙ ගිහිල්ලා සක්සස් වෙච්ච අවස්ථාවක්? ඔව් දුෂාන් මෙහෙමයි. අපි ඇත්තටම දකිනවා පොල් සහ පොල් ආශ්‍රිත අපනයනකරුවන් දැන් ඩිරෙක්ට් අපනයන කරනවා ජර්මනි මාකට් එකට. මම නම් වශයෙන් කියන්න ඇත්තටම මේ අවශ්‍ය නැහැ. නමුත් අපි දකිනවා පොල් ආශ්‍රිත භාණ්ඩ වලට සාමාන්‍යයෙන් අවුරුද්දක කොච්චර වගේ රෙවෙනියු එකක්ද තියෙන්නේ? මට ඒක නම්බර්ස් හරියට මතක නැහැ. නමුත් ලොකු පිබිදීමක් තියෙනවා ඒ ශේෂ්ත්‍රයට. ඒ වගේම කුළු බඩු අපි දන්නවා සෑහෙන පොටෙන්ෂල් එකක් තියෙනවා. නමුත් අපි ඇත්තටම දුෂාන් ජර්මානු වෙළඳ පොළට යුරෝපා කලාපයේ වෙළඳ පොළට යනකොට අපනයනකරුවන්ටත් යම්කිසි රාජකාරියක් තියෙනවා තමන්ගේ කැපැසිටිස් වැඩි කරගන්නේ කොහොමද? එතකොට ඒකේ පැකේජින් ලේබල් ධාරිතාව වැඩි කර ගැනීමත් ඒත් සමගම ඇසුරුම් කරණය ප්‍රින්ටිං කොහොමද ඩිවලොප් කරගන්නේ කියලා තමන්ගේ තියෙන කැපැසිටිස් වැඩි කරගන්න. මම හිතන්නේ ලංකාවේ කැපැසිටි වැඩි කර ගැනීම කියන්නේ ධාරිතාව කියන්නේ මොකද ඔබ අදහස් කරන්නේ? කියන්නේ දුෂාන් අපි අලුත් ටෙක්නොලොජිස් යූස් කරගන්න ඕනේ. මොකද ජර්මානු සහ යුරෝපා කලාපයේ මාකට් එකට යනවා නම් ඇත්තට මේ කැපැසිටිස් අපි දැන් එහෙ සුපර් මාකට් චේන් එකක් එක්ක සම්බන්ධ වෙනවා නම් අපනයනකරු කැපැසිටිස් ඇත්තටම අපිට ප්‍රශ්නයක්. අපේ අපනයනකරුවන්ට දැනට තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි කැපැසිටිස්. ඒ කියන්නේ අපිට ධාරිතාව නැහැ. ධාරිතාවය. ඉතින් මම හිතන්නේ ඒ ධාරිතාවය ඉල්ලුමට හරියන සැපයුමක් නැහැ. හරියට. ඔව් චාමිත මහතා. ඒක මම හිතන්නේ දෙකක් තියෙනවා මේ මෙයා පියන්න උත්සාහ කරන එකක් තමයි කැපැසිටි කිව්වම මේකේ තියෙන වොලියුම් එක කියන එක. අනිත් එක තාක්ෂණය. දුෂාන් දැන් ගොඩක් දැන් ලංකාවේ වුණත් අපි ඒ කාලේ ඉඳලාම අහලා තියෙනවා මේ ජර්මන් මැෂින් එකක් කියලා කියන්නේ සෑහෙන දුරට රිලයබල් ප්‍රශ්න. උදාහරණයක් ස්පයිසස් ගත්තොත් මොකද තාක්ෂණය? ඒ කියන්නේ මෙහෙමයි තාක්ෂණය කියලා කියන්නේ අපි භාවිතා කරන තාක්ෂණික ක්‍රමවේදයන් දැන් අපි දැන් මම කියන්න උත්සාහ කරන්නේ ජර්මන් කියන්නකො. ජර්මනිය කියලා කියන්නේ ලෝකයේ ගොඩාක් තාක්ෂණය අතින් ඉහළ තැනක තියෙන රටක්. ඒ රටේ තියෙනවා මේ තාක්ෂණීය මැෂින්ස්. ඒතකොට මේ ජර්මන් තාක්ෂණය භාවිතා කරලා කරන මැෂින් වලින් කරන වැඩේ අපි ඊට වඩා අඩු තාක්ෂණයක් භාවිතා කරලා මෙහි ඉඳලා කරලා යවුවම එතන අපිට එජ් එකක් නැහැ. ඒකනේ ගොඩක් ලංකාවේ සමහර එක්ස්පෝර්ටර්ස්ලා ජර්මන් ටෙක්නොලොජි එක භාවිතා කරලා මෙහි කරන ප්‍රොඩක්ට්ස් යවන්නේ නැහැ ජර්මන් යුරෝප් මාකට් එකට. ඒගොල්ලෝ යවන්නේ මිඩල් ඊස්ට් වගේ පැති වලට. මොකද අර පැත්තට යවන්න කම්පීට් කරන්න අමාරුයි අර ටෙක්නොලොජි එක මැච් කරන්න නැතුව. ඒතර මෙයා කියන්න උත්සාහ කරන්නේ අර ඒ වගේ අපි මේ ටෙක්නොලොජි එක මැච් කරන්න. ඉතින් මෙතනදී මේ වගේ ආයතන වලින් සපෝට් එක අපි ගන්න අවශ්‍යයි. ඒ ටෙක්නොලොජි කොහොමද මෙහෙට ගේන්නේ? මට පැහැදිලි කිරීමක් අවශ්‍යයි මාළිනී. දැන් මොකද්ද ඔබ තාක්ෂණයේ වශයෙන් දැන් අපි උදාහරණයක් ලෙස ගමු කුළුබඩු ස්පයිසස්. එතන ස්පයිසස් වලට තාක්ෂණය මොකද්ද? ජර්මන් තාක්ෂණයේ අපේ තාක්ෂණය මොකද්ද? මට එතන මැෂින් ජර්මනු තාක්ෂණය කියන්නේ දුෂාන් ජර්මනු එහෙ මැෂින්ස් තියෙනවා එෆිෂන්සි වැඩි කරන. දැන් අපි 10 දෙනෙක්ගෙන් කරන්න පුළුවන් වැඩක්. ඇත්තටම ජර්මනි මැෂින්ස් තියෙනවා එක්කෙනෙක්ගෙන් කරනවා. හොඳයි. ඉතින් ඒ වගේ මැෂින් යූස් කරාම හරි නැත්නම් ඒ වගේ කරාම අපිට අපනයන භෝගය වැඩිපුර එක්ස්පෝර්ට් කරන්න පුළුවන් වැඩි අඩු වියදමකින්. එතකොට අපේ මාජින්ස් වැඩි වෙනවා. එක්ස්පෝර්ට් කැපැසිටිස් වැඩි වෙනවා. අපිට ඩොලර්ස් ලංකාවට එන ප්‍රමාණය වැඩි වෙනවා. ඒ සමගම දැනගන්න කැමති දැන් අපි එක්ස්පෝර්ටර් කෙනෙක් වශයෙන් යවනකොට එහෙ ඉන්න බයර්ගේ ගැරන්ටි එක HK ආයතනය ගන්නවද? නෑ ඇත්තටම අපිට ඒක කරන්න බෑ.
අපි ඒක මැච් කරන එක අපේ රාජකාරියක්. ඊට පස්සේ දුෂාන් අපි ඇත්තටම ඔය දැන් වෙනද ප්‍රදර්ශන වලට ගිහිල්ලා කරන්නේ මේ මැච් මේකින් එක. ඒ අවස්ථාව Opportunity එක හදලා දෙන. ප්ලැට්ෆෝම් එක හදලා දෙන එක. ඊට පස්සේ දුෂාන් අපනයනකරුවට තියෙනවා ඒ විශ්වාසය දිනා ගන්න එක. ඊට පස්සේ ප්‍රොඩක්ට් එකේ ක්වොලිටි එක කොහොමද? කැපැසිටිස් මොකද ලංකාවේ මම ඔය ප්‍රදර්ශන වලට ගියාම දකින්න ලොකු දෙයක් තමයි ඇවිල්ලා කතා කරාම තමන්ගේ කැපැසිටිස් අඩු භාවයක් පේනවා. එතකොට විනිවිදභාවයක් තියෙන්න ඕනේ ලංකාවේ අපනයනකරුවන් නෑ මට දෙන්න පුළුවන් මෙච්චරයි. මේ ක්වොලිටි එකට මට මේ ප්‍රමාණය දෙන්න පුළුවන්. ඒ කියන්නේ දෙන්න බැරි දෙයක් පොරුදු වෙන්න හොඳ නැහැ. අනිවාර්යෙන් ජර්මානු සහ මං හිතන්නේ ඕනම බය කෙනෙක් මිලදිගන්නෙක්ට ඉන්ටිග්‍රිටි එකක් තියෙනවා. අපි මොකද්ද හරියට දෙන්න පුළුවන් දේ. විශ්වසනීය බවක් තියෙන්න ඕනේ. Yes. Mari, what do you think as a main challenge for you to operate here in Sri Lanka? For us to operate or for German companies to operate? Yeah. Because you are basically operating on behalf of the German companies. Well, we're trying to help them operate better. Yeah. Challenges we see. I'm going to go back to the World Business Outlook survey that we talked about earlier. In that outlook, we not only ask about how they perceive the economy, we also ask them what are the risks they perceive for their investment over the next 12 months. Number one was volatility in exchange rates. Number two was economic policy conditions. 3 was demand. 4 was trade barrier regulations. And 5 was lack of skilled workers. Now, exchange rates and demand is something where obviously the government has less impact on, not to say no impact on. But when it comes to economic policy conditions and trade barrier regulations, obviously the government still has a lot to offer to make Sri Lanka more business friendly and more interesting for investors. So it mainly boils down to formulating a investment strategy, ring fencing regulations to make sure that there's a consistency over the next years, that you can offer a product, you can offer Sri Lanka as an investment product for a long-term period, because as I mentioned already, German companies are thinking long-term, they don't think short-term. So you have to make sure that German investment can also see how their investment is protected over the next years. And then also there has to be more transparency, there has to be more communication, more marketing. We're seeing right now that German investment is mainly flowing into Vietnam, into India, into Thailand, into Malaysia. They're all markets that are really doing a really good marketing of what good in the what sense they're, like the market conditions are better. Well, they're going to international trade fairs. They're presenting Sri Lanka as an investment opportunity to companies. I do understand that Sri Lanka, because of the economic crisis we went through in the last couple of months, the budgets are very small, and it's hard to know where to go and how to spend it. But again, I think the first step would definitely be to work on the consistency of policies, transparency, digitalization, make things, just streamline your processes so that when an investor comes, it's just really easy for them to understand, what is the product that you're selling? Because you're competing against other countries in the region. So what's your product? What are you selling? What kind of investment do you want to attract? And then go out and market it. And there we're trying to support also the authorities. We've talked to the Minister of Investment. We're constantly talking to BOI to see how we can support them as well, to make sure that this message then comes across to companies in Germany. So maybe the better environments are there. Exactly. One thing I want to highlight as well, it's number 5, but it's something that's really worrisome, is the lack of skilled workforce.
the importance of that has doubled from the last survey. So this is really something we're feeling. The German companies are feeling. There was a major, and there still is quite a big brain drain, and hence it's really important that the government also invest in enhancing the vocational training, update their curricula, really making sure that it's in line with industry needs, because so many really talented people have left Sri Lanka, and so we need to make sure that those that are still here and are here to make sure to uplift the economy again are well trained and trained to the needs of the industry that Sri Lanka is trying to attract. So that I think is very important also to highlight. All right, thank you very much. ඇය සඳහන් කරපු විදිහට දැන් ලංකාවේ අපේ අවශ්‍ය කරන වපසරය ගොඩ නැගෙන්න ඕන විශේෂයෙන්ම ජර්මානු ආයෝජනයක් ශ්‍රී ලංකාවට පැමිණෙනකොට ජර්මානු ආයතනයක් සහ එම ආයතන ලංකාවට පැමිණෙනකොට අවශ්‍ය කරන මානව සම්පත් හරියාකාරයෙන් තිබිය යුතු යන ඒ සම්බන්ධයෙන් තමයි කරුණු දැක්වේ. චාමින්ද මහතා අපගේ අපනයනකරුවන් එක්ස්පෝර්ටර්ස්ලා මේ ජර්මන් මාකට් එකට සහ මේ යුරෝපියානු ඒ ක්ෂේත්‍රයට යනකොට එහි තාමත් වැඩි ඉල්ලුමක් තියෙන අපගේ ඇඟලුම් වලට විතරමද? නමුත් ඔබ දැන් මේ සම්බන්ධයෙන් ස්ටඩි එකක් කරලා තියෙනවා. දකින අනිකුත් ක්ෂේත්‍ර මොනවද? දැන් මෙහෙමයි. දැන් ඇඟලුම් කියන එක ඇත්තටම දුෂාන් දැන් තියෙන තත්ත්වෙත් එක්ක ටිකක් අපි කිව්වොත් අර ටිකක් කලබලෙට අපි කියන්නේ ටිකක් දැන් චැලෙන්ජ් එකක් තියෙන ක්ෂේත්‍රයක් බඩපත් වෙලා තියෙනවා. ඒ රටවල් ඒ රටේ තව ගොඩාක් දැන් අපි දැක්ක රබර් බේස් ප්‍රොඩක්ට්ස් තියෙනවා. රබර් බේස් ප්‍රොඩක්ට්ස් වල ගොඩක් ඉල්ලුමක් මේ පැත්තේ තියෙනවා. දැන් ස්පයිසස් උනත් දැන් මෙයා කිව්වා වගේ ස්පයිසස් ඇග්‍රි බේස් ප්‍රොඩක්ට්ස් වල ඩිමාන්ඩ් එක තියෙනවා. හැබැයි එතන අපිට තියෙන ප්‍රශ්නේ තමයි අර ඒ වගේ මාකට් ඒ ඩෙවලොප් මාකට්ස් වලට යනකොට අර අනිත් මාකට්ස් වල වගේ නෙමෙයි. දැන් ඩුබායි වලට යවන ස්ටෑන්ඩඩ් එකට යවන්න අමාරුයි ජර්මන් මාකට් එකට. ඒකම එස්සල කිව්වා දැන් මේ මෙතුමියත් සඳහන් කරේ ගොඩක් වෙලාවට අපි මේ ටෙක්නොලොජි එක ස්කිල් එක භාවිතා කරලා ඒ කම්පිටිටිව් අනිත් රටවල් එක්ක අපිට ගැටෙන්න පුළුවන් ලෙවල් එකට යන්න ඕන. දැන් මේ දැන් අනිත් එක තමයි දැන් ජර්මනි වගේ රටක් සම්බන්ධතාවය ගොඩනගා ගන්න දීර්ඝකාලීනව. දැන් ලංකාවේ තියෙනවා ගොඩාක් පරණ කම්පැනි. දැන් මම දන්න විදිහට ලංකාවේ ජර්මන් ඉන්වෙස්ට්මන්ට්ස් ආපු ඒවායින් මම දැනුවත් එහෙම තාම එළියට ගිහිල්ලා නැහැ. ඒ කියන්නේ ආපු අය තාම මෙහි ඉන්නවා. ගැලවිලා නැහැ. රයිට් දැන් අපිට දැන් දන්නවා ඉස්කෝලේ කාලේදී අහලා තියෙන නමත් තමයි ජර්මන් ටෙක් කියන එක. ඉස්කෝලෙන් අයින් වුණාට පස්සේ ජර්මන් ටෙක් එකේ ගිහිල්ලා කෝස් එකක් කරලා යනවා. ඒ වගේ අර ඒගොල්ලෝ ඒ කාලේ ඉඳලා මේ තාක්ෂණය මෙහෙට දීලා ඒ ලෙවල් එකට ගන්න උත්සාහ කරනවා. අපි අපේ තියෙන මේ සිටුේෂන් එකත් එක්ක මෙහෙ ඉගෙනගෙන පිටරටවල වලට යනවා කට්ටිය. එතකොට මේ කම්පැනිස් වල කැපැසිටි එකේ ප්‍රශ්නයක් වෙනවා. ඒක තමයි මේගොල්ලෝ දකින්නේ. එහෙම වුණාම වෙන්නේ අර වොලියුම් එකයි ක්වොලිටි එකයි දෙකම බැලන්ස් කරන්න අමාරුයි අර කැපැසිටි එක ඩ්‍රොප් වුණාම. ඒකට විසඳුමක් විදියට තමයි අනිත් පැත්තෙන් මේ යෝජනා කරන්නේ මේ හියුමන් ඩිපෙන්ඩන්සි එකේ අපිට රිස්ක් එකක් එනකොට මැෂින් කැපැසිටි එක වැඩි කරලා එතනින් ඒ පිකප් එක ගන්න කියන එක. හොඳයි අපි කතා කරමින් සිටින්නේ ජර්මානු වෙළඳපොළ සහ ශ්‍රී ලාංකීය ව්‍යවසායකින් ජර්මානු වෙළඳපොළේ තියෙන අවස්ථාවන් ඒත් සමගම ජර්මානු ආයෝජකයන් ශ්‍රී ලංකාවට එනකොට අපි කොහොමද අපගේ වපසරිය සාදාගත යුත්තේ කියලා අපි මේ සම්බන්ධයෙන් තවදුරටත් කතා කරමු රැඳී සිටින ඩොලර් මැෂින් සමග. Dollar Machine. මෙගා හීටර්ස් භාවිතය ඔබේ නිවසේ සහ වැඩබිමේ ආරක්ෂාව සහතික කරයි. Dollar Machine. ඩොලර් මැෂින් වැඩසටහන ඔබ වෙත ගෙනීමේදී අපට ලබා දෙන සමාදර දායකත්වය අපගේ අනුග්‍රහක බහුතුන් මතක් කරන්නයි අපි දැන් සූදානම් වන්නේ. මෙගා හීටර්ස් ඉන්ඩස්ට්‍රියල් සහ ඩොමෙස්ටික් heating උපාංග සඳහා ශ්‍රී ලංකාවේ එකම නිෂ්පාදකයා. Thank you very much. The only heating solution provider here in Sri Lanka, Mega Heaters group of companies. ඒත් සමගම සිංග ආයතනය සිංග ස්මාර්ට් බෝඩ්ස් මේ ඔබට වාගේ පිටිපස්සෙන් පේන ආකාරයේ සිංග ස්මාර්ට් බෝඩ්ස් යූස් කරලා ඔබට පුළුවන් ඔබගේ ක්ලාස්රූම් එකේ ඇක්ටිවිටීස්, මීටින් ඇක්ටිවිටීස් ඒත් සමගම ඔබගේ මොනවා ට්‍රේනින් ඇක්ටිවිටීස් තියෙනවා නම් ස්මාර්ට් විදිහට කරගන්න පුළුවන්. දරාගත හැකි මිලකට ලබා ගන්න පුළුවන් සිංග ස්මාර්ට් බෝඩ්ස්. ඒත් සමගම අපගේ සම්පත් දායකත්වය knowledge partner iMed ආයතනය බොහොමත්ම ස්තුතියි. ආසියා පැසිෆික් මුදල් සහ ව්‍යවසායකත්ව සංවර්ධන ආයතනය ශ්‍රී ලාංකීය ව්‍යවසායකත්ව සංවර්ධනයේ පෙර ගමන්කරු ඔබට
ව්‍යවසායකයෙකු වශයෙන් කටයුතු කරද්දී තිබෙන ගැටලු බාධා අභියෝග සම්බන්ධයෙන් දැනුවත් වීමක් ලබන්න ඕන නම් ඔබ පිවිසෙන්න ibet.lk අපගේ වෙබ්සයිට් එකට. ඒත් සමගම අපගේ දුරකථන අංක 0112 160 180 073 571 937 දුරකථන අමතන්න පුළුවන්. Dollar Machine. හොඳයි අපි කතා කරමින් සිටින්නේ වර්තමානයේ වන විට ජර්මන් වෙළඳපොළ සහ ජර්මන් ආයෝජකයින් ශ්‍රී ලංකාවට පැමිණෙනකොට ඔවුන්ට තිබෙන අවස්ථාවන් සහ ඔවුන්ට තිබෙන අභියෝග ඒ සම්බන්ධයෙන් තමයි අද දවසේදී අපි කතා කරමින් සිටින්නේ. Mari, would like to know for a German investor or for the organizations who are already here in Sri Lanka, what are the opportunities available for them to further enhance their investments here? Well, as I was saying, there are German brands of all kind of industries here, and the most important is probably apparel and rubber-related industries, such as big companies like Continental for tires. The thing is, the question is, what will be the future investment opportunities? I think is really up to what the government is going to do in its investment strategy. I was saying it earlier, what kind of product do they want to offer the investor? As a country? As a country. With the supply chain interruptions that we saw during the pandemic and in the aftermath of the pandemic, really, so many companies are now re-evaluating their investment strategy. Instead of putting all its eggs into one basket, which usually was China, they're really trying to find new ways of diversifying their investment, and they're really looking into Asia. I mentioned earlier Vietnam being one of the beneficiaries. Exactly. So it is important that Sri Lanka define what kind This is of one of the instances where you met investment. with the Exactly. authorities, We right? had a really good chat with him about the strategy. And what I do like is that the government really understands that it's important to have a strategy, a long-term strategy, ring-fence their policies to make sure that investment feels secure over a long period of time. So we also exactly BOI. We also saw that the government is now working on a legal framework for renewable energies. So that's going to be really interesting for German companies who are market leaders in so many aspects of renewable energies. And I believe that the ideal strategy would be to really focus on high quality niche products. We've seen it even in the local apparel industry with high tech fiber or natural ecologic friendly dyes developed here in Sri Lanka. They can really be a niche market and export high value products. And also in the automotive industry, one German company, Kromsky, is producing high-tech components for the automotive industry with clients all around the world. So it is possible here in Sri Lanka to have really high-quality production. And I personally think that Sri Lanka should focus on that. So again, it will depend on the government for them to create the right environment, to plow the field to make sure that the seeds then drop in the right place. And but we've seen taking them really good first steps. The question is, when is the implementation coming, and then how can we market it? The willingness is there, you can see The willingness, absolutely. The understanding is there. The conversations we had with BOI or the Minister of Investment have been really very fruitful and very, very hopeful. So we're here. We're basically waiting for the marketing concept, and then we'll be happy to go to Germany and try to attract as much German investment as we can. Alright. මලින්ත දැන් අපි කතා කරමින් සිටින්නේ ඔබත් සමග විශේෂයෙන්ම අපගේ එක්ස්පෝර්ටර්ස්ලාට අපගේ ඔන්ටර්ප්‍රෙනර්ස්ලාට මේ ව්‍යවසායකින්ට ජර්මන් වෙළඳපොළ විවෘත කිරීම සම්බන්ධයෙන් දැන්
ට්‍රේඩ් ෂෝ එකක් තියෙනවා කියලා දැන් අපි දන්නවා ප්‍රධාන වශයෙන් ජර්මන් වල ට්‍රේඩ් ෂෝස් තුනක් තියෙන නේද? අපි හිතමු ඔය ඉන්ඩස්ට්‍රි ෆුඩ් ඇන්ඩ් බෙවරේජ් සම්බන්ධයෙන් ගත්තොත් එම අනුගා කියලා එකක් තියෙනවා බයෝෆැක් කියලා තියෙනවා. තව ඔබ කිව්ව අර B2C ඉන්ටර්නැෂනල් ග්‍රීන් වීක් ඒ ඇවිල්ලා දුෂාන් මං හිතන්නේ මේ කියන්නේ ඇග්‍රිකල්චර් පැත්තෙන් ගත්තොත් ලෝකේ ට්‍රේඩ් ෆෙයර්ස් වලින් ගත්තොත් ලොකුම ට්‍රේඩ් ෆෙයර් තුනෙන් දෙකක් පැවතින්නේ ජර්මනි. කියන්නේ covering other sectors also. So I think අපි අපේ ආයතනයෙන් ඇග්‍රිකල්චර් ප්‍රොඩක්ට්ස් වලට විතරක් නෙමෙයි අපි අවස්ථාව ලබා දෙන්නේ. අපි අනිත් අංශ වලටත් ටූරිසම් ලොජිස්ටික් පැත්ත මෙඩිකල් පැත්ත දැන් මම නොවැම්බර් මාසේ ලංකාවේ ආයතන කිහිපයක් එක්ක යනවා නොවැම්බර් මාසේ ලෝකේ තියෙන ලොකුම මෙඩිකල් ඇන්ඩ් හෙල්ත් සෙක්ටර් එක්සිබිෂන් එක. ඉතින් මේකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ දුෂාන් මේ මාකට් එක හදලා දෙන්න. ලංකාවේ එක්ස්පෝර්ටර් කෙනෙක් කොහොමද ඒකකට ප්‍රිපෙයාර් වෙන්නේ මේ ට්‍රේඩ් ෂෝ එකට? හොඳ ප්‍රශ්නයක් දුෂාන්. මේක මං ඇත්තටම මේ කැමති කියන මේ එක්ස්පෝර්ටර්ස්ලා ට්‍රේඩ් ෆෙයර් එකට යනකොට යම්කිසි ආයෝජනයක් කරනවා. ඉතින් ඒ ආයෝජනයට සරිලන ප්‍රෙපරේෂන් එකක් තියෙන්න ඕනේ. විශේෂයෙන් මේ ට්‍රේඩ් ෆෙයර් එකට මාස 6කටවත් කලින් ඒ සූදානම් වෙන්න ඕනේ. නැත්තම් ඒ කාලේ ලඟ වෙනකොට මොකද ඔය ට්‍රේඩ් ෆෙයර්ස් වල ලක්ෂ ගණන් පිටරට වලින් මිනිස්සු වෙනවා. ඉතින් එතකොට ඒ පැත්තේ තියෙන ඇකොමඩේෂන් ගණන් වැඩි වෙනවා, මොනවද යාෆෙයාස් වැඩි වෙනවා. ඉතින් ඒකෙන් ලොකු පාඩුවක් වෙනවා මේ ඉන්වෙස්ට්. ඉතින් අපි හරියට අපි ඇත්තටම අපි දන්නවා අපි කට්ටිය ලාස්ට් මිනිට් වෙනකන් ඉන්නවා මේ ට්‍රේඩ් ෆෙයර් එකක් යනවද නැද්ද කියලා බලන්න. නෑ ලොන්ග් ටර්ම් ප්ලෑන් කරොත් ඒ ඔබ කියන්නේ දැන් ඔය ඇකොමඩේෂන් සහ යාෆෙයාස් දැන් ඔබ ඇවිල්ලා බොහොම ඒ කියන්නේ ප්‍රොඩක්ට් එකට අදාළ වීදම් නෙමෙයි. නමුත් දැන් ප්‍රොඩක්ට් වයිස් ගත්තොත් එහෙම ඒ කියන්නේ දැන් ඒ ඇසුරුම් කරන්නේ හරි ප්‍රසන්ටේෂන් එක හරි නැත්නම් එතන ඉන්න පුද්ගලයෝ අඳින ඇඳුම් පවා හරි ආකාර ඩිසයින් කරගන්න ඕනේ නේද? අනිවාර්යෙන්. ඒ කියන්නේ දැන් අපි ඒ ට්‍රේඩ් ෆෙයර් එකට යනකොට ඒ ට්‍රේඩ් ෆෙයර් එක මොන ශේෂ්ත්‍රයටද අදාළ වෙන්නේ කියලා අපි හොඳ දැනුමක් තියෙනවා. අනිත් එක තමන්ගේ ප්‍රොඩක්ට් එක ගැන හොඳ විශේෂ දැනුමක් තියෙනවා. මොකද දැන් ඒ එන බයස්ලා ඇවිල්ලා ප්‍රශ්නයක් අහනකොට ඒ ප්‍රොඩක්ට් එක ගැන සම්පූර්ණ ලිටරේචර් එක දෙන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් ඒක ඇවිල්ලා ඒ යන අපනයනකරුවට ලොකු වගකීමක් තියෙනවා. මේ ට්‍රේඩ් ෆෙයර් එකට කලින් අපි කවුද හම්බෙන B2B මීටින්ග්ස් අපි මැච් මේකින් කරලා ලිස්ට් එක දුන්නාම ඒ හිස්ටරි එක දැනගන්න මේ ඇවිල්ලා බය මොන වගේ කැපැසිටිස් ඉල්ලන බය කෙනෙක්ද, මේ බයට අපි මොන වගේ ප්‍රොඩක්ට් එකක් දෙන්න ඕනේ, ඔයා කිව්වා වගේ printing එක අපේ පැකේජින් එක මොන වගේ තියෙන්න ඕනේද. ඉතින් ඒ වගේ යම්කිසි පොඩි හෝම්වර්ක් එකක් කරලා යන්න ඕනේ දුෂාන්. නැත්නම් ඇත්තටම අපි මම දැකලා තියෙනවා, මගේ ඇස් දෙකෙන් දැකලා තියෙනවා සමහර ට්‍රේඩ් ෆෙයර්ස් වලට ගිහිල්ලා අන්තිම දවස වෙනකොට මේ බූත් එක හිස්. ඇත්තටම ලොකු අපරාධයක් ලංකාවට. මොකද ඇවිල්ලා යන සමහරලාට මේ ජංගම දුරකථනයේ ඉන්නවා බය ඇවිල්ලා කොකනට් කියලා කියනවා. ඉතින් මේ ඇවිල්ලා ලංකාවට අවස්ථාවක් අහිමින වෙලාවක් එන්න පුළුවන්. දැන් අතන ලක්ෂ 5ක් කෙනෙක් තැනක දුෂාන් ඇවිල්ලා 10 දෙනෙක් කතා කරනකොට ඒ 10 දෙනාගෙන් වෙන්න පුළුවන් මේ බිස්නස් එකේ ටර්නින් පොයින්ට් එක. ඉතින් ඒ වගේ හරි ෆෝකස් එකක් තියෙන්න ඕනේ. තමන් වාකියෝ වගේ අපි හොඳට ඇඳගෙන ඉන්න ඕනේ. අපේ ප්‍රසන්ටේෂන් හොඳ වෙන්න ඕනේ. මරී මං හිතන්නේ ටච් කරා about marketing strategy. අපේ මාකටිං ස්ට්‍රැටජි එකක් තියෙනවා. අපි ගිහිල්ලා කොහොමද ලංකාවේ මම දුෂාන් මට අවස්ථාව ලැබෙනවා සාමාන්‍යයෙන් අවුරුද්දකට 10-15 පාරක් මේ ට්‍රේඩ් ෆෙයර්ස් වලට යන ඩිෆරන්ට් සෙක්ටර්ස් වල. අවාසනාවන්තයි ඇත්තටම අපේ අනිත් රටවල් අපිට නේබරින් කන්ට්‍රීස් එන ස්ට්‍රැටජි එක. ඒ කට්ටිය හැම අවුරුද්දෙම ඇවිල්ලා මොකක් හරි ස්ට්‍රැටජි එකකට තමයි ඒ ප්‍රොමෝට් කරන්නේ තමන්ගේ ප්‍රොඩක්ට් එක, තමන්ගේ රටේ ප්‍රොඩක්ට් එක. ඉතින් අපි දන්නවා අපිට ලෝකේ හොඳම ප්‍රොඩක්ට්ස් තියෙනවා. ජාත්‍යන්තරේ පිළි අරගෙන තියෙනවා. සිලොන් සිනමන් කිව්ව. අපි සෑහෙන අමාරුවෙන් GI සර්ටිෆිකේෂන් එක ගත්තා. අපි ඉතින් මේකෙන් ප්‍රයෝජන ගන්නවද? ක්වෙස්චන් මාක්. මේක මාකටිං හොඳ ස්ට්‍රැටජි එකක් පිටින් යන්න ඕනේ ලංකාවේ ප්‍රොඩක්ට්ස් වලට. ඒ හරි ජර්මanu විතර නෙමෙයි. මං කියන්නේ ඕන ට්‍රේඩ් ෂෝ එකකට ගියත් ඒ සූදානම අවශ්‍යයි. මම හිතන්නේ ඔබ දැක්කා එක මේ ක්ලිප් එකක කොහොමද අනිත් රටවල් තමන්ගේ ඔතෙන්ටිසිටි එක කොහොමද ඩිස්ප්ලේ කරන්න කියලා. ඒ කියන්නේ ස්ටෝල් එක ඉස්සරහින් ගියත් පවා දන්නවා මේ රටෙන් මෙන්න මේ ප්‍රොඩක්ට් එක තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒ රටෙන් දුෂාන් ඒ රටේ තොර මිනිහෙක් නම තිනවා. ඕනම මේ වගේ. ඇත්තටම මේ වගේ මොකක් හරි අපේ මේ වලට දුෂාන් මම හිතන්නේ ලංකාවේ රජයත්
සෑහෙන සපෝට් එකක් දෙන්න ඒ කියන්නේ දැන් උදාහරණයක් දැන් මේ පවිලියන්ස් නේ තියෙන්නේ. ඒ රටවල පවිලියන්ස් නේ තියෙන්නේ. එතකොට දැන් පවිලියන් එකක එක එක්ස්පෝර්ටර් කෙනෙක්ට විතරක් තනියම කරන්න බෑනේ. කට්ටියම එකතු වෙලා නේද කරන්න ඕනේ. ඔක් ඇත්තම දුසන් දැන් මේ වගේ ප්‍රොමෝෂන් එකක් කරනකොට ඒකට අන්න එක තමයි මම කියන්නේ රජයේ අපනෑන සංවර්ධන මණ්ඩලය ඒ වගේම අපේ ඉන්නවා තානාපති කාර්යාලය ලෝකෙ වටේම ඒ රටවල් ඒ කට්ටියටත් ලොකු වගකීමක් තියෙනවා මේක එක ගෝල් එකකට එක පැත්තකට මේ අපේ ස්ට්‍රැටජි එක අදින්න. නැත්තම් ඇතුළු දුෂාන් මේක මේ අපි පස්සට යන එක තමයි වෙන්නේ මේ රටවල් කරන මාකටිං සහ ඒ කට්ටිය කොහොමද ප්‍රසන්ට් කරන්නේ තමන්ගේ ප්‍රොඩක්ට්ස් මම දන්නවා මම දැකලා තියෙනවා මේ ඇත්තටම මේ අපි අපේ රටේ තියෙන ප්‍රොඩක්ට් වලට ඉතාමත් පහත ප්‍රොඩක්ට්ස් උඩ මට්ටමින් තියලා ලොකුවට කතා කරනවා වරක කෑල්ලක් අරගෙන ඇවිල්ලා මේක තමයි ලෝකේ තියෙන රහම වරක කෑල්ල කියලා. ඉතින් අපි ඇත්තටම දැක්කම දුක හිතෙනවා අපේ කට්ටිය අපේ මිනිස්සු මොකද කරන්නේ කියලා. හොඳයි අපි දැනගන්න කැමති චාමින්ද මහතා දැන් අපගේ මේ තියෙන ඔන්ටර්ප්‍රෙනර්ස්ලා තියෙන ප්‍රශ්න තමයි මේවා ගැටලු තමයි. ඒත් සමග දැන් විශේෂයෙන්ම ඔය වගේ රටවල් වලට ගියාම සමහර කට්ටියට ඒ කියන්නේ ඒ ලැබෙන අවස්ථාව අර අපි කියනවා opportunities getting busted අර පුපුරා යෑමක් සිදු වෙනවා එකපාරට. මොකද ඒකට කියන්නේ? ඔව් ඇත්තටම දුෂාන් මම හිතන්නේ මේක පොඩ්ඩක් අර මේ මෙයා කිව්වා වගේ අපි මේක මේ ට්‍රේඩ් ෆෙයාර් එකකට යනවා කියලා කියන්නේ එක පැත්තකින් ඒක සේල් එකක් නෙමෙයි පළවෙනි එක මතක තියාගන්න ඕනේ. ට්‍රේඩ් ෆෙයාර් කියලා කියන්නේ අපිට කස්ටමර් කෙනෙක් බයර් කෙනෙක්ව අයිඩෙන්ටිෆයි කරගන්න තියෙන ඔපචුනිටි එක. රිලේෂන්ෂිප් එක බිල්ඩ් කරන්න. දෙවෙනි එක අපේ බ්‍රෑන්ඩ් එක ගිහිල්ලා එස්ටැබ්ලිෂ් කරන්න තියෙන ඔපචුනිටි එකක්. අපි මතක තියාගන්න ඕන අපි මේ රටකට ගිහිල්ලා බිල් කරනකොට අපි ගිහිල්ලා රිප්‍රසන්ට් කරන්නේ අපේ කම්පැනි විතරක් නෙමෙයි. අපි රිප්‍රසන්ට් කරනවා අපේ රට. දැන් ඔයා එතන ගිහිල්ලා ඔයා එතන මොකක් හරි බ්ලන්ඩර් එකක් කරොත් එයා ඊට පස්සේ එතන ඉන්න කට්ටිය කතා වෙන්නේ ශ්‍රී ලංකා is bad. so ලංකාවට අපි ඒ කියන්නේ මේ පිට රටකට යනවා කියන්නේ තමන්ගේ කම්පැනි වෙනුවෙන් වුණත් ගියාම we have a huge responsibility on our shoulders to represent the country. අනිත් එක තමයි මෙතෙන්දී මම දැකලා තියෙනවා මම අහලා තියෙනවා දැන් මෙතන මේ වීඩියෝස් වල ගියාම සමහර ඒවා තියෙනවා අපිට අන්තර්ජාලය ගියන් බලන්න පුළුවන් දැන් මෙයා පෙන්නුවා වගේ ඒ සමහර රටවල් බලන්න කොයිතරම් සූදානමක්ද එන්නේ අර මෙයා මේ මලින්ද කිව්වාගේ වරක කෑල්ල ඒ වරක කෑල්ල නෙමෙයි එතන ඉමේජ් එක වරක කෑල්ල අරගෙන වටේට දානවා ඩාන්ස් එකක් මියුසික් ඉන්ස්ට්‍රුමන්ට්ස් අරන් ගිහලා තියෙනවා කොස්ටියුම්ස් අරගෙන ගිහලා තියෙනවා මේක it's all about pitching you are not selling you are pitching your country your brand about everything else. එතකොට ඒ confidence එක is very key. ඒක මේ overnight කරන්න පුළුවන් වැඩක් නෙමෙයි. දැන් අපි වෙඩින් එකකට ලෑස්ති වෙනවා වගේ දැන් ලබන අපි දන්නවා මේවා මේ එකපාරට මේ ලබන සතියේ trade fair එක තියෙනවා කියලා කියන්නේ නැහැ. සමහර මේ trade fair every year they have it. right? එතකොට අපිට ඊළඟ අවුරුද්දේ තියෙන trade fair එකට දැන් ඉඳලම වෙනම team එකක් දාලා කම්පැනි එකේ ඒ අදාළ ගවර්න්මන්ට් එකෙන් නම් ඒගොල්ලොත් බලන්න ඕනේ මේක කොහොමද කරන්න කියලා. මේක කණ්ඩායමක් විදිහට you have to plan how are we going to pitch our country next time for this fair. What are the products we are going to go, right? What is our strategy to project our country because it's not the product as I said. අර ඒකයි කිව්වේ අපි කලින් එපිසෝඩ් එක කතා කරා මේ සිනමන් සහ කසියා ගැන. මෙච්චර හොඳ world class අපේ තියෙන මේ සිලෝන් සිනමන් එක අපිට ඒ මාකට් එකේ ගිහිල්ලා සෙල් කරන්න බෑ මොකද කසියා එකේ අපිට වඩා මාකටිං හොඳයි. ප්‍රොඩක්ට් එක සවුත් වලට මාකටිං හොඳයි. එතකොට අපි මම හිතන්නේ මේක අපේ එක්ස්පෝර්ටර්ස්ලා ඉතාමත්ම සීරියස්ලි ගන්න ඕන කාරණාවක්. අනිත් එක තමයි සමහර අය අර ඔයා කිව්වා වගේ මේ ට්‍රේඩ් ෆෙයාර් එකට යනවා කියලා කිව්වම හිතන්නේ මේ ට්‍රිප් එකක් යනවා. හොලිඩේ එකකට යන chance එකක් හම්බුණා. ගිහිල්ලා පොඩ්ඩක් දවස් දෙකක් ඔතන ගිහිල්ලා මුණ දාලා ඊට පස්සේ ට්‍රිප් එකක් යන්න වටේ පිටේ බලන්න shopping කරන්න ඒව තමයි ඔළුවේ තියෙන්නේ. ඒවා කරාට කමක් නැහැ. නමුත් you have to focus on the priority main thing දැන් ඒක ඇත්තටම අර වගේ තැන් වලට ගියාම සමහරලාට එතනින් වෙන්නේ දුෂාන් අපි unprepared වෙලා ගියාම අපිට තියෙන credibility එකක් නැති වෙනවා. දෙවෙනි එක තමයි කියන්න මෙතනදී be genuine as he said, right? Don't go and overpromise. Don't promise things that you can't deliver. දැන් අපි සමහරලාට ගිහිල්ලා yes we can give that, we can give this. Can you give 5 containers? Yes we can give 5 containers. දැන් මේ ඇවිල්ලා ඊට පස්සේ you can't give it. හැම තැනම ගිහිල්ලා එහෙම මෙහෙන් අටවල යනවා ඊට පස්සේ. So then you are asking for a trouble, right? You overpromise, underdeliver. Right? Then again you disappoint the customer. So I think these are very serious things that we need to discuss, not at even individual level, at a country level, at respective government organizations level. You have to have a holistic strategy before you go for this thing.
බොහොමත්ම ස්තුතියි ඔබ සියලු දෙනාටම මං හිතන්නේ ඔබ යම්කිසි අදහසක් ලබා ගත්තා කොහොමද මේ ජාත්‍යන්තර වෙළඳපොළට යනකොට ඔබ සූදානම් විය යුත්තේ සහ ඔබගේ නිෂ්පාදන සහ ඒ සඳහා වුණ සකසුරුවම් බව සහ ඒ සඳහා වන ඔබගේ සූදානම කුමන ආකාරයෙන් සිදු විය යුතු යන සම්බන්ධයෙන් හොඳ දැනුවත් වීමක් ලබා ගත්තා කියලා අපි හිතනවා. බොහොමත්ම ස්තුතියි අපත් සමග එකතු වීම සම්බන්ධයෙන් අපගේ සම්පත් දායකත්වය ලබා දෙන iBed ආයතනය සහ එහි නිර්මාතෘ ප්‍රධාන විධායක නිලධාරී ජ්‍යෙෂ්ඨ වරලත් ගණකාධිකාරී චාමින්ද කුමාරසිරි මහතා බොහොමත් ස්තුතියි ඔබතුමන්ට. ඒත් සමගම thank you very much the chief delegate of AHK joining here Ms. Mari Antonio von Schonberg. Thank you very much for joining us. And at the same time, thank you very much, Malinta Gajanayaka, the head of corporate affairs of export promotions at AHK, joining here. Thank you very much, Malinta, for your time and your contribution. අපි බලාපොරොත්තුවේ දේ මං හිතන්නේ ඉෂ්ට සිද්ධ වුණා නේද චාමිත මහතා විශේෂයෙන්ම ඔබ සියලු දෙනාටම මේ ජාත්‍යන්තර වෙළඳපොළට යනකොට එහි තිබෙන අවස්ථාව සහ ඒ සඳහා තිබිය යුතු අවශ්‍යතාවය ඔබගේ ඒ සියල්ල සම්බන්ධයෙන් මං හිතන්නේ අපි ඔබව දැනුවත් කිරීම සිදු කරා. අපි මේ ආකාරයෙන්ම නැවතත් සූදානම් ලබන සතියේදීත් ඔබේ නිවසට පැමිණෙන්න. අපි කතා කරමු තවත් ඉදිරියට ලෝකයේ ඔබට විවෘත වෙන අවස්ථාවන් සම්බන්ධයෙන් ලංකාවට ඩොලර් ගේන්න. මේ ඩොලර් මැෂින්.